මගේ නම ජී.එච්. වසන්ති උදයානි. මං ගෘහණියක්, තිදරු මවක්. මං ඉතින් ගෙවතු වගාවට ඇත්තටම ආසයි. උදේට දකින්නකොට ශරීරේ තෘප්තිමත් වෙනවා මේ මේ ගහක් වැලක් කොළයක් ගෙඩියක් දකින්නකොට. ඉතින් ඒක මං ආසාවෙන් කරනවා. ලිඳෙන් තමා මේ වතුර ගහන්නේ, ටැප් ලයින් එකෙන් එහෙම නෙමෙයි. මේ ඉතින් මේ වගේ ලැබෙන ආදායමෙන් ගෙදර පරිභෝජනයට අරගෙන මං මේ වැඩිපුර තිබෙන ඒවා කඩේට අලෙවි කරනවා. මේ ඇත්තටම කිව්වොත් දැන් මාස 3ක් 4ක් විතර මේ එළවලු මිලත් එක්ක යනකොට අපි කිසිම දෙයක් කඩෙන් එළවලුවක් ගෙනාවෙම නැහැ ඉතින්. මේ ඒක ලොකු ශක්තියක් ගෙදරට. මේ ඒ හින්දා සියලුම දෙනාට කියන්නේ මේ තමන්ගේ භූමි ප්‍රමාණය පුළුවන් හැටියට එක ගහක් පැලයක් හදාගෙන තමන්ගේ ගෙදර පරිභෝජනය සඳහා යොදා ගන්න කියලා මං ඉල්ලීමක් කරනවා.